අයිබෝවන් සාගරයෙන් පිළිගන්න Agri School YouTube channel එකට. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ පැපල් වගාවක් බලන්න. මේක හයිබ්‍රිඩ් පැපල් වගාවක්. සාමාන්‍යයෙන් පැල 1300කට වඩා මේ වගාබිමේ අපි වගා කරලා තියෙනවා. පොල් වගාවත් එක්ක අතුරු වගාවක් විදිහට තමයි මේ පැපල් වගාව අපි වගා කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වගාව බලා ගන්න පුළුවන්. මතක් කරලා අපේ Agri School YouTube channel එක subscribe කරන්න. එයාට තියෙන bell icon එක click කරලා තියාගන්න. දැනට වීඩියෝ 100කට වඩා අපි channel එකේ දාලා තියෙනවා. ඔයාලට ගොඩක් වටින වීඩියෝ. කල හදාගන්න තැනේ ඉතින් කොහොමද අස්වන්න වෙනවද? දැනට එනකම් ඔයාලට ගොඩක් දැන මේ වීඩියෝ බලලා ගන්න පුළුවන්. ඉතින් අපි තවත් වීඩියෝ හම්බෙමු. ඔයාලා දැනට වගාව ඉතින් නරඹන්න අපි මේ ගැන ලොකු දැනුමක් එක්ක වීඩියෝ එකක් අපි කරගෙන ඉන්න හැටි. පැපල් වගාවයි මේ තියෙන පික්වෙන්ට් එක හයිබ්‍රිඩ් එක. ඉතින් මේ කරල් දැන් වැහිලා තියෙන්නේ. කඩන්න පුළුවන් ගානේ තියෙන්නේ. අපි ගස් දෙක තමයි එකලගේ හිටවගෙන ගියේ. සමහර තැන්වල ගස් එකක් මැරිලා තියලා තනි ගහ ඇදිලා තියෙනවා. ඉතින් මේ ගහ මට වඩා උසට ගහක් හැදිලා තියෙනවා. ඔයාලට ගහේ කඳ මහත බලා ගන්න පුළුවන්. ඉතින් මේ මහත බින්ද අපි මේ රිකිලි කඩලා නැහැ. පොට් එකේ හදනවා නම් මම ඔයාලට රිකිලි කඩලා හැටි කියලා දීලා තියෙනවා. හෙටානික දිහාට මේක අස්තන්නේ බලා ගන්න පුළුවන්. ඉතින් පොට් එකේ හදපුවාම සාමාන්‍යයෙන් මේ පොඩි ප්‍රමාණික ගහක් තමයි හැදෙන්නේ. මේක ඔයාලට බලන්න පුළුවන් අර පොල් වගාවල හරි. ඉතා විශාල ප්‍රමාණයකට ශාකය වර්ධනය වෙලා තියෙනවා. ඔයාලට මුළු වගාබිමේම වීඩියෝ එකක් මම දාන්නම් බලන්න. මතක් කරලා Agri School YouTube channel එක subscribe කරලා තියාගන්න. හැටි තියෙන bell icon එක click කරන්න. ඔයාලට වටින ගොඩාක් වීඩියෝ තියෙනවා channel එකේ දාලා ඔයාලට බලන්න පුළුවන්. මේ පැපල් වලට පිටි මකුණු ආවිත්තා. මේකට අපි ටැංකිය එක වතුර තියලා වතුර හයියෙන් ස්ප්‍රේ කරනවා පිටි මකුණු. තියෙන තැන් ගැලවිලා බිමට වැටෙන්න මේ පිටි මකුණු කූපි තමයි අරගෙන අවිල්ලා මේ කොළ වලින් තියන්නේ. සාමාන්‍ය කූඩිත් වගේ ආපුවම තමයි කූඩි ගහ දෙන්නේ.
තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. ගිහින් එන්න.